කඨින පින්කමක ආනිසංසය තමයි විශේෂ ආනිසංසය. කඨින පින්කමේ අතුරු ආනිසංස වචනෙන් කියලා නිම කරන්න අපිට බෑ. ප්‍රධානම ආනිසංසය තමයි කඨින පින්කමක සිඳින්න බැරි පිනක් රැස් වෙනවා. ඒ කියන්නේ ධර්මය අවබෝධ කරන්න තියෙන අවස්ථාව වෙන දෙයකින් සිඳින්න බෑ. අපි උදාහරණයකට ගත්තොත් දැන් බුදුරජාණන් වහන්සේ ළඟින් ධර්මය ඇහුවා අජාසත්ත. අජාසත්ත ධර්මය අහලා නැගිටලා යනකොට භාග්‍යවතුන් වහන්සේ වදාළා භික්ෂුන් වහන්සේලාට, පින්වත් මහණෙනි, මේ අජාසත්ත පියා මරලා තිබ්බේ නැත්තම් මේ ඉන්න ආසනයේම සෝවාන් වෙනවා කියලා. එතකොට ඔහුට සෝවාන් වෙන අවස්ථාව සින්දා පියා මැරීම කියන කර්මයෙන්. එතකොට කල්යාණ මිත්‍රයන් කරා පැමිණීමේ ධර්මය අවබෝධ කර ගැනීමේ යම්කිසි එයාට අවස්ථාවක් ලැබෙනවද? ඒ අවස්ථාව මගහැරෙන්නේ නෑ කඨින පින්කමක් කළ කෙනෙක් අතින්. තව ආනිසංස තියෙනවා.